ඔය ජාලිය කියන මිනිස්සයාගේ මිනිස්සකම ගැන කතා කරන්න ඇවිල්ලා මගේ ලේ කෝප කරන්න එපා. ඔය ෆෝන් කඩ කරනවා එක එක තාස කරා. තරම් බිලා නිදිවත්ද? එහෙමනම් වෙන්න විදියක් නැහැ පොඩි. මේක යන්නේ නැති. යන්නේ නැති කියලා බෑනේ බා. මේ යනවනම් යන්නේ මේ පාරේන්නේ. දැන් ඊ පාරක් මේ පාරෙන් හේරි බේරි ගියා. පාරේ ආ වාහනේකට අත දාලා නැගලා ගියා.